අදට යෙදී ඇති ලෝක අමාත්‍යපතිනිය වෙනුවෙන් රටපුරා මත්පැන් අලෙවිසල් වසා තැබෙන බව සුරාපතු දෙපාර්තමේන්තුව නිවේදනය කළා. එමෙන්ම නීති විරෝධී මත්පැන් වලට තිත තැබීමේ පියවරක් ලෙස ඒවා හඳුනා ගැනීමේ පරිගණක යෙදවුමක් සකස් කර ඇති බව මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සියඹලාපිටිය මහතා පවසනවා. වෙළඳපොලේ ඇති මත්පැන් බෝතල් මත අලවා ඇති ස්ටිකරය ස්ටෑන් කිරීම මගින් අදාළ තොරතුරු ලබා ගත හැකි. මෙතර මද්‍රව්‍ය සම්බන්ධයෙන් වෙන අපරාධ දැනුම් දීමට 19.13 ශනික දුරකථන අංකයක් හඳුන්වා දී තිබෙනවා. සුරාපදු දෙපාර්තමේන්තුවේ ස්ථාපනය කර ඇති මෙම විශේෂ මධ්‍යස්ථානය රාජ්‍ය අමාත්‍ය රංජිත් සියඹලාපිටිය මහතාගේ නිරීක්ෂණයට ලක් වුණා. අපේ ඉන්න ආයතන 58ක් රට පුරාම විහිදලා තියෙනවා. ඒ වගේම විශේෂ මෙහෙයුම් ඒකක පහක් තියෙනවා. ඒ වගේම අපේ තියෙනවා නාකොටික් අංශය. ඒ හරහා අපිට ඉතා ඉක්මනින් ඒ ක්‍රියාත්මක වෙන්න පුළුවන් යම්කිසි සුරා අපරාධයක්. ඒ වගේම නීති විරෝධී මත්ද්‍රව්‍ය ව්‍යාපාරන් සම්බන්ධයෙන් කටයුතු වෙනවනම් ඒ සියලු දේවල් 19.13 දුරකථන අංකය හරහා ලබා දෙන්න පුළුවන්. පැය 24ම ක්‍රියාත්මකයි කියන එකත් මේ අවස්ථාවේ මාධ්‍යණයට දැනුම් දෙන්න කැමතියි.